Kelvis, the unstoppable beast. Yeah, Viz. Yeah. මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ. නෑ පසුතැවීමක් කරා ජීවිතේ ඕන දේ. විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි. හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි. මං දැක්ක හීන මං ගියේ හරිම පාරේ. නෑ පසුතැවීමක් කරා ජීවිතේ ඕන දේ. විඳවීමයි රිදවීමයි තේරුම් ගත්තා ඒයි. හම්බුණ අත්දැකීම් එක ගොඩ දුර ආවා ඒයි. නිරුවතින් ඇවිත් හැඩ වෙන්න අපි කවුරුත් යන්නේ ඉන්නේ සැනකින් ගලපන්නේ වචන පැනකින් වැරදුණු තැනකින් පටන් ගන්නිලා අලුතින් දකින්න එපා නැවතීමක් නැගිටපන් හීනකින්. මිනිහෙක් මනුස්සයෙක් වෙන්නේ හිතන කරුණකින් කරපු සමහර දේවල් වලින් හිත් පැරේ නැති දිව්වේ නැත්තන් හීන පස්සේ වාසනාව දුර රැඳි කැපවීමයි උනන්දුවයි අනාගතේ දොර ඇරි රත් වෙන විටදී මුව හත් වෙන්නේ යකඩේ තැලු නැත්තන් සමාජෙන් ඉගෙන ගන්න බැරි වේ. වැරදි පාරේ ගියත් කරන්නේ මං හරි දේ. ඇසුනට පිළිගන්නේ ඇස් දෙකෙන් දකින දේ. පවට පින දෙන්න සමහරු පොර කති මාව උඩට උස්සපු උන්ට හදවතින් ස්තුති. අමාරු පාරේ දැනුනේ හති වෙන්න ඇති කවුරුත් නවතින්න ඕනේ හොඳම අනාගතේ ගාවින්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනක නෑ එළියක් වුණා මමම හඳක්. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මේ තනුවයි වචනයි දෙන්නේ ගලපලා ජීවිතේ මගේ. කිසි දෙයක් දැවටෙදි ළඟ දැන්නේ නෑ අගේ. නැති බැරි උන් ඉස්සර පෙන්නන්නේ රඟේ. පැන්නේ වතුරට ගැඹුර බලලා නෙවෙයි ගඟේ. පිපුණට මල් දවසක පාර වෙනවා. මේ ජීවිතේ අපි කොහොම හිටියත් නවතිනවා. ඇත්ත දැනන් බොරු දේවල් වලින් ඈත් වෙලා මතුණු ලෝක නැති දාට නිදි යදි සැනසෙනවා. කෙලවපු තැන් තාමත් හිතේ තියෙන්නේ සැඟවී. හතුරයි මිතුරයි පටල ගත්තේ නෑ ඇස් දෙකින්. දිව මත් වෙලා ඔව් හීනවලට මත් වී. වචන ගැලපෙන්නේ හදවත රත් වී. කිව්වේ හරි දේ ගත්තේ හැමෝම මගේ වැරදි දේ. මගේ අම්මා විතරයි කිව්වේ උඹ හරි පුතේ. පාපෝච්චාරණයක් මේ මගේම හිතින්ම කියන වැරැද්ද කරේ නෑ. කාටවත් මං හිත රිදෙන ඇති සැනසීමක් නෑ කෙරුවොත් වැරදි. ගොඩක් දේවල් දැක්කා වැටිලා ඉදි මං පැරදි. හීනවලට තිබෙන නැතිත් මං නැවතී. ආශිර්වාදයක් මං මේ වචන ගැලපී. අන්ධකාරේ මම ගියේ මට හම්බුනෑ එලි. තර්ක නෑ කාත් එක්කවත් මං ගත්ත අත්දැකීම්. මොලෙන් ගන්න ඕන තීරණ මං ගත්තනේ හිතී. දැන් මට මම සමාව දෙනවනේ ඉතින්. රිදුනත් ගියේ නෑ පිටු බල ප්‍රශ්න වලට මං. මං තේරුම් ගද්දි ඇත්ත මගේ හීන අබලන්. අන්ධකාරේ හීන දැක හඳ දිහා බලන්. කර්මය අපසට පෙරළුව අනාගතේ හදන්. ජීවිතේ නැවතීමක් නැතිවීමක් තනියම හැඬුවා මං. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මං දකින සිහිනක නෑ එළියක් වුණා මමම හඳක්. දැක්ක හීන මං ගියේ හරිම පාරේ. මා වෙනුවට ගරු කරන්න මා වැදු මවට ආදරේ දේවල් කියලා දුන්නු සමාජයට හිතේ අහංකාරකමටයි පැන්නේ ගිනි ගොඩට නෙළු මලක් උනත් දෙන්නේ අලංකාරයක් නේ මට. වප්පර ඇසින් බැලුවේ නෑ මිනිස්සු දිහා බැලුවේ කෙලින් අර්ථයක් කියවේ ගොඩක් දේවල් මේ වචන පෙළි ආදර්ශයක් මේ අදහස් හදවතේ රැ දේවි ආත්මයක් ආත්මයක් ගානේ මේවා තුඩු දේවි..